යාළුවනේ අන්න අදත් මං ආවා වයේ කිචන් YouTube channel එකෙන් ඔයාලට තවත් රසවත් recipe එකක් අරගෙන. අද හදන්න යන හැමෝම දන්න කියන කෑමක් ගොඩක් අය කන්න ආස කෑමක්. හැබැයි ලේසියෙන් හදාගන්න පුළුවන්ද කියලා ගොඩාක් අය දන්නේ නැති කෑමක්. ඉතින් පේනව නේද? කුරක්කන් හැලප තමයි හදන්න යන්නේ. ඇත්තටම හරිම ලේසියෙන් හදන්න පුළුවන් කෑමක් මේක. ඉතින් ගොඩාක් අය දන්නේ නැහැ මේක ඉක්මනින් හදාගන්න පුළුවන් කියලා. එහෙනම් හදන්න ගොඩක් අය පෙළඹෙන්නේ නැහැ. මේ විදිහට මම කියලා දෙන විදිහට හැදුවොත් ඔයාලට විනාඩි 10කින් හදාගන්න පුළුවන්. බලමු අවශ්‍ය ද්‍රව්‍ය මොනවාද කියලා. අපිට පොල් ඕන කරනවා. පොල් මම මෙතන කෝප්පයක් අරන් තියෙනවා. ඒ වගේම කුරක්කන් පිටි කෝප්පයක් අරගෙන තියෙනවා. ඔයාලට පැණි ගන්න පුළුවන් කිතුල් පැණි නැත්නම් පොල් පැණි දෙකෙන් එකක් ගන්න පුළුවන්. කෝප භාගයක් ඕනේ. ඒ වගේම ලුණු තේ හැඳි අටින් එකක් ඕනේ. නැත්නම් ලුණු පිංචක් කිව්වත් හරියි. අවශ්‍ය අමුද්‍රව්‍ය මම ඔයාලට ඉංග්‍රීසියෙන් සහ සිංහලෙන් දෙකෙන්ම ටයිප් කරලා දාලා තියෙනවා බලන්න පුළුවන්. ඉස්සෙල්ලාම අපි මේ පොල් වල තෙත ගතිය යවා ගන්න භාජනයක් ලිපට තියලා අඩු රස්නෙන්, ඒ කියන්නේ ලිප අඩුම කරලා තමයි අපි පොල් ටික එකට දාගෙන පොල් ටික අපි මේ වගේ කලවම් කර කර වේල ගන්නවා. පොල් වල තෙත ගතිය තිබ්බොත් කුරක්කන් වල තෙත ගතිය ගොඩක් වැඩි වෙන්න බලනවා. ඒ නිසා තමයි අපි පොල් වේලෙන ගතියට, ඒ කියන්නේ තෙත නැතුව යනකන් මේ වගේ අපි රත් කරගන්නේ. මේ විදිහට විනාඩි එකමාරක් දෙකක් වගේ යනකොට පොල් වල තෙත ගතිය යනවා මේ වගේ කුඩු කුඩු වගේ හැලෙන්න ගන්නවා. එතකොට අපේ පොල් වල තෙත ගතිය ගිහින් ඉවරයි. ඔයාලා ඇඟිලි දෙකකට අරගෙන චුට්ටක් අද කරලා බලන්න මේ වගේ තෙත ගතිය ගිහිල්ලා නම් අපේ පොල් ටික තැඹිලා ඇති. ඊට පස්සේ මම ඒකට අපේ පැණි එකතු කරගන්නවා. පැණි ටික ටික දාලා හොඳට පොල් එක කලවම් කරගන්න. ලිප මද රස්නෙම තියාගන්න, ලිප වැඩි කරගන්න එපා. ඒ වගේම අඩිය අල්ල නැති භාජනයක ඔයාලා හදන්න ගන්න. මේ වගේ පැණි ටික ටික එකතු කරනවා අපි පැණි භාගයම එකතු කරලා හොඳට පොල් එක්ක කලවම් කරගන්නවා. මේ වගේ හොඳට පොල් එක්ක කලවම් වුණාට පස්සේ අපිට පුළුවන් අපේ කුරක්කන් පිටි එකතු කරගන්න. කුරක්කන් පිටි එකතු කරගනිද්දිත් අපි එකපාරම දාගන්නේ නැහැ ඔක්කොම. භාගෙ වගේ ටික ටික දාලා හොඳට මේ වගේ පොල් එක්ක කලවම් කරගන්න. මේ වගේ ඔයාලට පේනව නේද? මේ වගේ ස්පැචුලා එකක් හරි හැන්දකින් හරි පිටපැත්තෙන් තද කර කර ඉස්සරහට කරකවලා ආයේ පස්සට තද කර කර ගන්න ටික ටික. එතකොට තමයි පොළුයි පැණි කුරක්කන් පිටි එකට හොඳට කලවම් වෙන්නේ. මේ වගේ මත ගන්නවා කියන්නේ අපේ අම්මලා අන්න ඒ වගේ ස්පැචුලා එකෙන් මේ වගේ තද කර කර හොඳට ඔක්කොම ටික කලවම් කරගන්න. ඔක්කොම ටික හොඳට කලවම් වුණාට පස්සේ අපි මේකට මද රස්නේ වතුර එකතු කරගන්නවා. අපි මද රස්නේ වතුර එකතු කරගන්නේ මේක අපිට ගුලිය වගේ. ඒ කියන්නේ තලපයක් වගේ හැදෙනකන් මේ වගේ කුඩු කුඩු හැලෙන්නේ නැතිව හැදෙනකන් අපි එකතු කරගන්නවා. මට නම් වතුර ගියා මද රස්නේ වතුර මම එකතු කරගත්තා මේස හැඳි දෙකක් වගේ. මේ වගේ ප්‍රමාණයට අතේ ඇලෙන්නේ නැති තලපේ වගේ හැදෙන ප්‍රමාණයට ආපුවම ඔයාලා වතුර එකතු කරගන්න එක නතර කරගන්න. වතුර එකතු කරගනිද්දි වෙනස් වෙන්න පුළුවන්. මට ගිය ප්‍රමාණයට වඩා ඔයාලට වතුර එකතු කරගන්න ඕන වෙන්න පුළුවන්. ඊට පස්සේ අපි ලිපෙන් බාලා ගන්නවා. ඒ තලපේ හැදුනට පස්සේ ඒ රස්නේ පිටින්ම අතට පොල් තෙල් ටිකක් ගාගන්න. ගාලා මේ වගේ ගුලියක් හදාගෙන අපිට කැන්ද කොළවල තියලා තලා ගන්න තමයි තියෙන්නේ. ගුලියක් එළියට ගත්තට පස්සේ අනිවාර්යයෙන්ම අපේ අර හැලප ටික හදාගත්තේ තලිය තියෙන එක වහගන්න. ඒකේ රස්නේ අපිට තියාගන්න ඕන නිසා මේ වගේ හැලප කොළේ උඩින් තියලා ගුලිය චුට්ටක් තලාගෙන මේ වගේ ඔයාලට රෝලර් එකකින් හරි නැත්නම් බෝතලයකින් හරි අතින් හරි තලා ගන්න පුළුවන්. ගොඩාක් තද කරන්න එපා. ටිකක් මහත හිටින විදියටයි අපි තලා ගන්නෙ. ඒ වගේම ගොඩක් තද කළොත් කොලේ ඉරෙන්න පුළුවන්. හොඳට ඔයාලා කොලේ ගන්නකොට හොදලා ගන්න. කැඳ කොළ හොඳට පිරිසිදු කරලා ගන්න. මේ වගේ එළියට පැන්නොත් ඔයාලා ඒක ඉවත් කරගන්න කෑල්ල ගන්නට මම ඔයාලට දැන් එකක් ඇරලා පෙන්නන්නම්. හොඳට කොලේ තැලිලා තියෙනවා. අපි සාමාන්‍යයෙන් හැලප ගන්නකොට හැලපේ එකේ කැඳ කොලේ ඉරි එහෙම ලස්සනට හිටිනවනේ මේ පේනව නේද? ඒ වගේ ලස්සනට ඉරි එහෙම හිටලා තියෙනවා. ඉතින් මේ වගේ ඔක්කොම ඔයාලට හදා ගන්න පුළුවන් තලලා. ගොඩාක් හීනියට තලා ගන්නත් එපා. ගොඩක් මහතට තලා ගන්නත් එපා.
සාමාන්‍ය ගානට තියාගන්න අපිට තැම්බ ගන්න ලේසි. මේ වගේ තලා ගත්තාම මම හදාගෙන ඉවරයි අපේ හැලප ටික ඔක්කොම මම තලලා හදාගත්තා. මම මේකේ හැලප මම ඔයාලට දීපු ප්‍රමාණ වලින් 13ක් හැදුවා. ඊට පස්සේ මම රයිස් කුකර් එකට වතුර ටිකක් දාලා අපි මේක තඹ ගන්න. ඒක වතුර කරත් කරගනවා. වතුර කරත් කරලා හොඳට හුමාලේ පිට වෙන වෙලාවෙදි තමයි මම අපේ හැලප ටික දාගන්නේ. හැලප දාගන්නදී මේ වගේ දෙපැත්තට දාන්න මම මේ ඔයාලට දාලා පෙන්නන විදිහට මම හැලප 6ක් විතර එකපාරක් දාගෙන ඒ ටික තඹ ගන්නවා. විනාඩි 5ක් මේ විදිහට එක පැත්තක් තඹගෙන ඊට පස්සේ ආයෙ අනිත් පැත්ත හරවන්න ඕනේ. අනිත් පැත්ත හරවලා විනාඩි 5ක් තඹ ගන්නවා. ඒ වගේ විනාඩි 10ක් අපි තඹ ගන්නවා. ඒ කියන්නේ යටටම දාපු ටික උඩට හිටින විදිහට දෙපාරක් තඹ ගන්න ඕනේ දාලා. ඔන්න අපේ හැලප ටික තඹලා ඉවරයි. ඉතින් විනාඩි 10කින් අපි තඹ ගත්තා. විනාඩි 15කින් සම්පූර්ණ අපිට හැලප හදන්න. හරි ලේසි නේද? ගොඩක් අමාරු නැහැ. ඉතින් මේ වගේ ඔයාලට හදා ගන්න පුළුවන්. මම හැලප 13ක් හදාගත්තා මං කිව්වේ ඉස්සෙල්ලා ඒ ප්‍රමාණ වලින්. ඉතින් මේක රස්නේ යන්නේ නැති වෙන්න ඔයාලා මේ වගේ මම ඉතුරු ටික තඹ ගන්නකම් මම මේ වගේ වහගත්තේ. මම ඉතුරු ටිකක් තඹගෙන ඉවර වෙලා මේ තියෙන මගේ හැලප ඔක්කොම ටික බලන්න ලස්සනට තියෙනවා තැඹිලා හොඳට තැඹිලායි තියෙන්නේ දැන්. කොලේ පාටත් අඳුරු වෙලා තියෙනවා. මේ පේනවනේ ද හොඳට ගලවලා එනවා. ඇලෙන්නේ කිසි දෙයක් නැහැ. අපි පොල්තල් ගෑවුවේ නැහැ කොලේට. මේ වගේ ලස්සනට හැලප හදා ගන්න පුළුවන් ඔයාලටත් ගෙදරදීම. ඉතින් try කරලා බලන්න මගේ recipe එක. ඔයාලා කැමති වේවි අනිවාර්යයෙන්ම. ඇත්තටම හරිම රසයි. කඩෙන් ගත්තා වගේම ගෙදරදී හදාගෙන කන්න පුළුවන්. ඒ වගේම කැන්දකොළ ඔයාලට හොයාගන්න නැත්නම් කෙසෙල් කොළ පාවිච්චි කරන්නත් පුළුවන්. ඉතින් ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් මගේ වීඩියෝ එක ලයික් කරන්න, ඒ වගේම කමෙන්ට් එකක් දාන්න, යාළුවෝ අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. තවත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. එහෙමනම් ගිහින් එන්න. Thank you.